හයි ඔන්න ගයිස් අද මං ආව අපේ අක්කලා ගෙදර. එයා නිසා මට කේක් එකක් හදලා දෙන්න යන්නේ. අපේ අක්කා ප්‍රොෆෙෂනල් කේක් හදන කෙනෙක් නෙවෙයි. ඒ නිසා මේ වීඩියෝ එකේ වැරදි අඩුපාඩු වෙයි. ඉතින් අපිට මොනවා හරි දෙයක් වැරදෙනවා නම් ඒක එහෙම නෙවෙයි කියලා ඔයාලා කමෙන්ට් කරන්න. මේ තියෙන්නේ කේක් එක හදන්න ඕනි දේවල්. සීනි, කොකෝ පවුඩර්, බටර්, එතකොට විපින් ක්‍රීම්, වැනිලා, මේකනම් මොකක්ද කියලා මට මතක නෑ. බේකින් පවුඩර්, චොකෝ එකක් තියෙනවා, කුකින් චොකෝ, ඩාර්ක් කුකින් චොකලට් එකක්, එතකොට කේක් ෆ්ලා එකක් තියෙනවා. අක්කා කිව්වා කේක් හදනවා නම් ඒ ෆ්ලා එක හොඳයි කියලා. හරි ඔන්න ඔය ටික තමයි ළමයි අපිට ඕනි. දැන් එහෙනම් අපි හදන්න පටන් ගමු. මේකේ හිස් භාජනයේ බර තියෙනවා ග්‍රෑම් 130ක්. ඉතින් අපි හැම ජාතියකින්ම ග්‍රෑම් 300 ගානේ අරන් තමයි කේක් එක හැදුවේ. මුලින්ම දානවා සීනි. කේක් හදද්දි වැදගත්ම දේ තමයි ළමයි මෙෂර්මන්ට්. ඒක වැරදුනොත් මුළු කේක් එකම අවුල් යනවා. තව දෙයක් YouTube එකේ අපි දකිනවා ලස්සනට කේක් හදන, එතකොට කේක් හදන එක බිස්නස් එකක් වගේ කරන ගොඩාක් අය ඉන්නවනේ. ඉතින් අපි මේක යාලට පේන දාපු දෙයක් නෙවෙයි. මට මේ ආසාවට තමයි අක්කා හදලා දුන්නේ. ඉතින් එයා අපේ බර්ත්ඩේස් වලට ඔය වගේ දේවල් වලට විතරයි කේක් හදන්නේ. එහෙම නැතුව ජොබ් එකක් විදියට ඒක කරන්නේ. ඒ නිසා මේ වීඩියෝ එක අපි දැම්මේ ඒ කේක් හදන අයට පේන්නවත් නැතුව අපිට මේ බිස්නස් එකක් පටන් ගත්ත කියන්න නෙවෙයි. අපි මේක නිකන් ගෙදර කන්න හදපු කේක් එකක්. ඉතින් මට හිතුණා YouTube channel එකක් මට දැන් තියෙන නිසා ඒක ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා. ඔයාලට දාන මෙෂර්මන්ට් මං ආයි කියන්නේ නෑ. මොකද ඔයාලට මේකෙන් පේනවනේ. ඉතින් ඒකෙන් බලා ගන්න පුළුවන් මොනවාද කොච්චරක්ද දැම්මේ කියලා.
හරි දැන් අපි ගත්ත පිටි ටිකට කොකො පවුඩර් දාලා අපි හලන්න තමයි යන්නේ. මෙතන ලොකු අලියක් ගියා අපේ අයියයි සුදු මහත්තයයි කවුද මේක හලන්න කියන එක. ඊට පස්සේ ඒ තර්කය අයියා දිනලා අයියා තමයි පිටි හැලුවේ. හරි මේක 3 පාරක් හලා ගන්න ඕනේ. මේ හලන්න පළවෙනි පාර. ඔන්න ළමයි මේ දෙවෙනි පාර. මේ ඉන්නේ අපේ සුදු මහත්තයා. එයාගේ කොන්සර්ට් එක ළඟම එනවා. ඒකේ vlog එකකුත් අරන් එන්නම්. ඔයාලට පේනවනේ එයාට ඕක දුන්නේ නැහැ කියලා ඇඬුවත් එක්ක. හරි ඔන්න මේ තුන්වෙනි පාර. හරි දැන් අපි හලාගත්ත කේක් ෆ්ලා එකයි කොකො පවුඩර් එකයි හුළං වැදෙන්නේ නැති වෙන්න හොඳට වහලා අරන් තියන්න ඕනි. අපි භාජනය බරත් එක්කන ගත්තේ අය ඊට පස්ස මේක සීරෝ කරලා හදල දුන්නා. දැන් හරි ගාන්ට තියෙනවා භාජනය බර නැතුව තියෙනවා. දැන් අපි බිත්තරත් කිරලා ගන්න ඕනි මැෂ්මන්ට් වරද්ද ගන්න පළමයි. අපි අනිජ්ජාතිවලින් ගත්ත ගානෙන්ම තමයි ඒකත් ගන්න ඕනි. හැබැයි පුදුම ගේමක් දෙන්න වෙනවා බිත්තර මනින්න යද්දිනම්. මේකට කවුරු හරි ලේසි ක්‍රමයක් දන්නවා නම් අපිට කමෙන්ට් කරන්න. ඔයාලා කේක් හදන අය ඉන්නවා නම් ලේසි ක්‍රම දන්නවා නම් අපිට කියන්න. හරි ඔන්න දැන් සීනි බටර් බීට් කරගන්න යන්නේ. මෙතන තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක් එකක්. අපි බීට් කරන්න පටන් ගත්තා. අපි මේකට ළමයි දැම්මේ සීනි එහෙම කැට පිටි. මේ කියන්නේ සීනි නිකන් නැචරල් තියෙන විදියට. ඒක නිසා අපිට ගොඩාක් වෙලා බීට් කරන්න ඕන. ඒක අර කැට තියෙන නිසා. ඔයාලට පුළුවන් නම් සීනි මුලින්ම ග්‍රයින්ඩර් එකකින් හරි බ්ලෙන්ඩ් කරලා ගන්න. එතකොට ඉක්මනින්ම අපිට බීට් කරන්න පුළුවන්. ඉතින් අර ෆ්‍රෙෂ් මිල්ක් දදාත් හොඳට බීට් කරන්න ඕනි. ඊට පස්සේ අපි බීට් කරගත්ත එකට වැල්ල චුට්ටක් දාගත්තා. ඊට පස්සේ ඔන්න කොකෝ පවුඩර් එකයි කේක් ෆ්ලා එකයි මේකටම දාගත්තා. අපි අර හලාගෙන අරන් තියලා තිබ්බ ටික. තව දෙයක් අපි මේක බීට් කරද්දී අර බිත්තර අපි ගත්තේ වගේනොත් එක එක දාලා තමයි බීට් කරේ. ඒක මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් ඊට පස්සේ අර කේක් ෆ්ලා එක හොඳට ටික දදා හොඳට මික්ස් කරගන්න ඕනි ළමයි. ඒක බීට් කරනවට වඩා මෙම හැන්දකින් පොඩක් කවලම් කරන්න මුලින්.
මෙන්න මේ වගේ ක්ලයිමේට් එකකින් නම් තමයි අපි කේක් එක හදන්නේ. හරිම සීතලයි ළමයි. කේක් එක බේක් වෙන්න දැම්මා. ඒකත් මම වීඩියෝ කළා නෑ. ඔන්න දැන් කේක් එක අපි හදාගෙන ඉවරයි. වහව්. රස පාටයි හැබැයි. දැන් අපි මෙන්න මේක හදාගන්න යන්නේ. චොකලට් අපි නිකන් කැරට් ගානකින් තමයි ගෑවේ. ඊට පස්සේ හොඳට උණු වතුර එකකට තව දීසියම් එහෙම දාලා බැටර් චුට්ටක් දාලා මේක හොඳට දිය වෙන්න තියෙනවා. හැබැයි ගොඩාක් උක්කු කරන්නත් එපා. ගොඩාක් අර වතුර වගේ වෙනකන් තියන්නත් එපා. ඒකටම අපි ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් දාගත්තා. ඕක දැන් ඔටෝම නිකම්ම දී වෙලා යනවා. හරිම රසයි එක නිකන් කන්න උනම් පුළුවන්. මෙන්න මේ විදියට ගණට හොඳට එක හදාගන්න. මේ තියෙන ළමයි විපින් ක්‍රීම් එකක්. අපි මේක නම් කඩාගන්න ගිහලා පුදුම ගේමක් දුන්නේ. ඒක ඊට පස්සේ අපි හිතුවා එක්ස්පයර් වෙලා කියලා. ඒ තරම් එක හයියයි ළමයි. ඒක අපිට කරගන්නම බැරි වුණා. ඔයාලට පේනවා ඇතිනේ මාර හයියයි. ඊපස්සේ අපි කොහොමද කරේ කියලා හිතා ගන්න බෑ. ඒක ග්‍රීට් කරද්දි මේ ඒක ග්‍රීටර් එකට හවු වෙනවා. හෙනම ගේමත් දුන්නේ. ඒ නිසා ඔයාලා විපින් ක්‍රීම් ගන්නවා නම් වෙන බ්‍රෑන්ඩ් එකකින් හරි එහෙම ගන්න. මේක නම් හරිම අමාරුයි. ඊට පස්සේ ආයෙත් ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාගෙන ඔනෝක හෙනම අමාරුවෙන් කොහොම හරි උඩු කරගත්තා. ඔයාලට පේනවද මේක කුඩු කරගන්න කොච්චර අමාරුද කියලා? ඔය ගොඩාක් වෙලාවකට පස්සේ තමයි ඔහොම ආවේ ඒක. කේක් එක දිලිසි තියෙනවා. දැන් අපි මේක දෙකට වෙන් කරගන්න තමයි යන්නේ. ඔන්න දැන් හරි. මේ ඉරි තියෙන්නේ කේක් එකේ. ඒ අර oven එකේ තැටියේ තිබ්බ ඉරි. නැතුව මේ අපි ඩිසයින් කළා නෙවෙයි. දැන් අපි අර හදාගත්ත විපින් එක මේකේ ගානවා ළමයි.
ඊට පස්සේ අපි කපාගත්ත අනිත් කේක් කෑල්ල එක උඩින් තියලා මේක උඩත් විපින් ක්‍රීම් එක හොඳට දානවා. මේ ගන්නේ අපි අර හදාගත්ත චොකලට් එක. ඔන්න ළමයි අපි හදලා ඉවරයි. මේක ඔයාලා හදනවා නම් ඔයාලා මේක හදලා ඉවර වෙලා පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ දාලා කන්න ළමයි. පුදුම රසක් ඒක. මාරම රසයි ළමයි, මාරම රසයි. ඊට පස්සේ මෙන්න මේ පොඩි පොඩි කෑලි වගේ තිප්පාපයක් ගෙනල්ලා ඒ ටිකත් උඩින් දාගත්තා. චූටියට මලකුත් ඩිසයින් කරලා තියෙනවා. ඒක මම දැන් දැක්කේ ළමයි. ඔන්න ඕක තමයි අපේ කේක් එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලා මේකේ මොන හරි අඩුපාඩු දැක්කනම් අපිට කමෙන්ට් කරන්න. අපිට පුළුවන් එතකොට ඒවා හදාගන්න. Thank you for watching ළමයි. ඒ වගේම මගේ channel එකට සති 3ක් යන්නත් කලින් ඔයාලා 1k subscribers ලාරන් ආවා. ඉතින් ඒකට thank you so much. ඔය තියෙන්නේ මං කන්න කපාගත්ත කේක් කෑල්ල. කමෙන්ට් වලට thank you කරන්න යන්නේ චානු chapters මේ අක්කා ලස්සන YouTube channel එකක් කරනවා. thank you so much අක්කේ. එතකොට නිල්සරා සදෙවුනි thank you so much නංගි. ශෙහාරා චමුදි thank you so much. ඊට පස්සේ කවි thank you so much කවි. ඒ වගේම thank you everyone for watching.